කොහොමද යාළුවනේ? ෂයින් දනෝ YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම දනෝ මගේ YouTube channel එකේ ඉස්සරහට ඔයගොල්ලන්ට beauty tips, cooking video, travel video, ඒ වගේම හැමෝම කැමති lifestyle video බලා ගන්න පුළුවන්. මේක මගේ පළවෙනිම වීඩියෝ එක මගේ YouTube channel එකේ කරන. ඔයගොල්ලෝ හැමෝටම කියන්න ඕනේ යාළුවනේ මේක මම ගොඩාක් පොඩියට පටන් ගත්ත channel එකක්. ඉතින් මෙතනදී මං හිතනවා ඔයගොල්ලෝ හැමෝටම මාව හොඳට පේනවා ඇති කියලා, මාව හොඳට ඇහෙනවා ඇති කියලා. ඉතින් මගේ පළවෙනි වීඩියෝ එක මගේ channel එකෙන් දාන මම හිතුවා ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් යූස්ෆුල් වෙන දෙයක් දෙන්න ඕනේ කියලා. ඒක තමයි මට පෞද්ගලිකව රිසල්ට්ස් හම්බ වෙච්ච ප්‍රොඩක්ට් එකක් ගැන ඔයාලා හැමෝත් එක්කම මගේ අදහස ෂෙයා කරගන්න ඕනේ කියලා හිතුවා. ළඟදි මට එක ප්‍රොඩක්ට් එකක් හම්බුණා යාළුවනේ. ඇත්තටම ඒක මාරම හොඳ ප්‍රොඩක්ට් එකක්. ලංකාවේ ෆස්ට් ටයිම් මේ වගේ ඉක්මනින් රිසල්ට්ස් දෙන හොඳම හොඳ ප්‍රොඩක්ට් එකක් මට හම්බ වෙච්ච. ඉතින් ඇත්තම කියනවා නම් ඒ ප්‍රොඩක්ට් එක තමයි මේ වෙනකොට කවුරුත් දන්න සැටිනි හෙයාර් ඔයිල් එක. ඉස්සෙල්ලාම කියන්න ඕනේ මේක පේඩ් ප්‍රොමෝෂන් වීඩියෝ එකක් නෙවෙයි. මේක මගේ පෞද්ගලික සල්ලි වලින් මම අරගෙන පාවිච්චි කරන මට රිසල්ට්ස් හම්බ වෙච්ච ප්‍රොඩක්ට් එකක්. මම පාවිච්චි කරන්න අරගෙන සති දෙකක් වගේ යනකොට යාළුවනේ මට ඇත්තටම තේරුණා මගේ කොණ්ඩේ ගැලවෙන ප්‍රමාණය ටික ටික අඩු වෙනවා කියලා. දැන් මම පාවිච්චි කරන්න අරගෙන මාසයක් විතර වෙනවා. හැබැයි සති දෙකක් වගේ යද්දි මට තේරුණා මගේ කොණ්ඩේ ගැලවෙන ප්‍රමාණය අඩු වෙනවා කියලා. ඉතින් මම ඔයාලට මේ අරගෙන ආවේ මට පෞද්ගලිකව පාවිච්චි කරලා පෞද්ගලිකව රිසල්ට්ස් හම්බ වෙච්ච ප්‍රොඩක්ට් එකක්. ඉතින් ආයි මේ වගේම වීඩියෝ එකකින් ඔයාලා හැමෝම මම හම්බෙන්න එනවා. ඉතින් එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. අපි ආයේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.